කවුරු හරි දෙන්නෙක් බලා ගන්න ඇතුලේ ඉන්නවා නේ. ඔව්. එයාලා දෙන්නෙක් ඉන්නවා. ඉතින් එයාලා දැන් බුකින් නැත්තම් ඒ ඔය අපි ඉතින් අර බඩු මුට්ටු ඉතුරු වෙනවනේ. ඒ ඉතින් දීලා යන්නේ අරන් යන්නේ නෑ. ඔව්. ඉතින් ඒක තමයි බර උයාගෙන කාගෙන ඉන්න අඩු පාඩක් වුණොත් වගානුවට කියලා ගෙන්න ගන්නවා. නැත්නම් ඉතින් අර එයාලම ගෙන කෑමකින් එයාලත් කාලා ඉතින් ඔය ෂේප් එකේ ඉන්නවා. නෑ සද්දෙත් නෑ මහා ලස්සනයි නේ. විල්පත් ඈ මේ මේ බංගලෝ එකට ඔය වගා ආ මගේ පැටවු දෙන්නෙක් අම්මා හිටියේ කියලා නේ. මේ මේ ඒරියා එකේ තමයි හිටියේ. ඒ උන් දෙන්න ඕක ඇතුළු බංගලෝ උඩ තට්ටුවල තියෙනවා. උඩ තට්ටුවල නගිනවා. නෑ. පොඩි පිළේ. දොරවල් එහෙම ඔක්කොම තියෙන ලොක් කරගත්තාම ඉතින් ආයේ රෑ එන්නේ නෑ. දැන් ඉන්නව නම් එන්නේ නෑ මං කියන්නේ. දැන් නැත්නම් ඒ උඩට එක නගිනවා. පැටව් දෙන්නෙක් හිටියලු වලහා මොකද්ද ලෙඩක් වෙන්න මාස දෙකකට තුනකට කලින් මැරිලා. වලහද මැරිලා තියෙන්නේ? ඒ පැටවු දෙන්න අම්මයි තුන් දෙනාම. අයියෝ පව්නේ. අපිට ලොකු.